හොඳයි යාළුවනේ, සුබ දවසක් සියලු දෙනාටම. ඔන්න අදත් මම ගෙනාවා කැලොබි ඇමරිකා බ්‍රෑන්ඩ් එකේ තවත් සුපිරිම වොච් එකක් SK38 model එක. ඉතින් මේකේ විශේෂත්වය කර්ව් ග්ලාස් එකක් තියෙනවා. ඊට අමතරව මේක අඟල් 1.62ක සුපර් AMOLED display එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේ වොච් එක ගැන කතා කරොත් මේකත් වෝටර් රෙසිස්ටන්ට්. ඊට අමතරව මේකේ පෙයාස් ස්ට්‍රිප් තුනක් එනවා. ඉතින් එකක් යකඩ, අනිත් දෙකම බ්ලැක්, අනිත් එක මට මතක නෑ කලර්ස් එක මොකද්ද කියලා, ග්‍රේ කලර් එකක් වගේ. ඒ දෙකම රබර් දෙයක් එන්නේ. ඉතින් මාරම ලුක්, මාරම ඩීසන්ට්. ඕනම තැනක ඔෆිස්ද වෙඩින්ද බස් එකේ ගියත් කොහේ ගියත් කොතන ගියත් ලස්සන පෙයාස් තුනක් තියෙන්නේ. ඕනම තැනකට ගැලපෙන එකක් දාගෙන යන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේක කියන්න තියෙන්නේ මේ වොච් එක ඇත්තටම අතේ බැන්දාම මේක ඇත්තටම ඉතින් ලස්සන තමයි මේක කියන්න තියෙන, වෙන මොකුත් කියන්න දෙයක් නැහැ මේකේ. මොකද කෝල් පහසුකම්, ඊට පස්සේ මේක ඇප් එකක් කරාම මේක වැඩ කරන්නේ. එතකොට ඔයාලගේ ෆෝන් එකට මේක කනෙක්ට් කරගත්තට පස්සේ ඩිස්ප්ලේ එකට ඔයාලගේ දාගන්න පුළුවන්, ඔයාලා කැමති ෆේස් එකක් මේක දාගන්න පුළුවන්. ඇප් එකේ තියෙනවා සාමාන්‍ය ගොඩක් ෆේසස් ගොඩක් තියෙනවා. ඊට අමතරව ඔයාලගේ ෆේසස් එකක් වුණත් මේකට දාගන්න පුළුවන්. ඉතින් මේක මම මීට කලින් මේක විකුණලා තියෙන්නේ වෙළඳ පොළේ වටිනාකමෙන් ඇත්තම කිව්වොත් 150කටත් වඩා අඩු මුදලකට තමයි මම මේක දුන්නේ. ඉතින් මේක මම අන්බොක්ස් කරන්නේ නැහැ. හේතුව මේක ගිෆ්ට් දෙකකට දෙන්න එක්කෙනෙකුට දෙන්න ගනිපු වොච් එකක් නිසා. එහෙනම් ඉතින් යාළුවනේ ඔයාලට මේ වොච් එක මිලදී ගන්න පුළුවන්. ඔයාලට මම මේක වෙනද වගේම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ WhatsApp number එක. ඕනම කෙනෙකුට මේක වැඩි විස්තර දැනගන්න, ඒ වගේම මේක මිලදී ගන්න කොහොමද ඔයාලට ගෙන්න ගන්න පුළුවන් කියන එක දැනගන්න ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් ගිහින් එන්නම්. අදත් වීඩියෝ ගොඩක් කෙටි. එහෙනම් බොහොම ස්තුතියි. සුබ දවසක්.